6 තුල අවසන් පන්දු ඕවරයේ පන්දු 6 තුල ලකුණු 14ක ඉලක්කයක් හිමිව තිබෙනවා. ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු නායකයින් දෙදෙනා, ඒ ඇන්ජලෝ මැතිව්ස්, දසුන් ශානක දෙදෙනා අතර ලකුණු 46ක සබඳතාවයක් හත් වන කඩුල්ල වෙනුවෙන් ඒ දක්වා ගොඩනැගී තිබෙනවා. ලකුණු 84 දී හය වන කඩුල්ල බිඳ වැටුණේ. එතැන් පටන් මේ දෙදෙනා ඉතා හොඳින් ශ්‍රී ලංකා කණ්ඩායමේ බලාපොරොත්තු ඉහළ නංවමින් පන්දුවට පහර දෙමින් සිටිනවා. මේ අවසන් පන්දු ඕවරයේ ප්‍රථම පන්දුව. අලංකාර ලොෆ්ටඩ් ස්ට්‍රේට් පහර පන්දු යවන්නාගේ හිසට ඉහළින් ලකුණු 4ක් හොඳ ආරම්භයක්. අවසන් පන්දු ඕවරයේ ප්‍රථම පන්දුවට හොඳ ආරම්භයක් ලබා ගන්නවා. ඒ සමගින් මේ පිතිකරුවන් දෙදෙනා අතර ලකුණු 51ක සබඳතාවයේ පන්දු 33ක් තුළ හත්වන කඩුල්ල වෙනුවෙන්. ඉතාමත් විශිෂ්ට ගණයේ පහරක් ක්‍රියා කරන්නේ. පන්දු යවන්නාගේ හිසට ඉහළින් නිවැරදි ස්ථානගත කරමින් හතරේ පහරක් බවට පරිවර්තනය වුණා. ඒ වගේම ශ්‍රී ලංකා කණ්ඩායමේ මෑත කාලීනව දකින්න නොලැබුණු අත්දැකීම් සපිරි පිතිකරණය ඇන්ජලෝ මැතිව්ස් රැගෙන එනවා මේ ආර් ප්‍රේමදාස අන්තර්ජාතික ක්‍රිකට් ක්‍රීඩාංගණයේ. කඩුල්ල විවෘත කළා. කඩුළු රකින්නා සහ ස්ලිප් ක්‍රීඩකයා අතරින් ෂෝට් තර්ඩ් මෑන් ක්‍රීඩකයා අතරින් පන්දුව හතරේ සීමාවට පිට පිට පන්දු දෙකකට හතරේ පහර දෙකක් එල්ල කරමින් තමා මේ තරගයට කැඳවීම සර්ව සාධාරණීකරණය කරනවා ඇන්ජලෝ මැතිව්ස්. තේරීම් කමිටුව ලබාගත් තීරණය ඉතාම සාධාරණ තීරණයක් බවට පත් කරමින් ශ්‍රී ලංකා කණ්ඩායමේ හිටපු නායකයා අත්දැකීම් බහුල පරිණත ඇන්ජලෝ මැතිව්ස් නෙසින් මුසරබානිට එරෙහිව ඉතාමත්ම හොඳින් පන්දුව ස්ථානගත කරමින් ඩීප් තර්ඩ් මෑන් කලාපයෙන් ලකුණු 4ක් පිට පිට හතරේ පහර දෙකකින් ශ්‍රී ලංකාව ජයග්‍රහණයේ මානයට ගෙනෙනවා ඇන්ජලෝ මැතිව්ස්. විශිෂ්ට ගණයේ පිටි ප්‍රහාරයක් ක්‍රියාත් කරමින් සිටින්නේ මේ ආර් ප්‍රේමදාස අන්තර්ජාතික ක්‍රිකට් ක්‍රීඩාංගණයේ ඇන්ජලෝ මැතිව්ස් විසින්. නැවතත් කඩුල්ල විවෘත කරමින් පහර එල්ල කිරීමට උත්සාහ සාර්ථක නෑ. 138යි කඩුලු 6කට තවත් ලකුණු 6ක් ලබා ගත යුතුයි. පන්දු තුනක් ඉදිරිව තියෙනවා. පන්දු තුනකින් ලකුණු 6ක්. ලෙසින් මුසරබානි අවසන් පන්දු ඕවරේ ක්‍රියාත්මක කරමින් සිටිනවා. වර ලකුණක් ලබා ගැනීමට අවස්ථාවක් ලැබෙන්නේ නෑ. නමුත් තවත් පන්දු තුනක් ක්‍රියාත්මක වීමට නියමිතයි. ඇන්ජලෝ මැතිව්ස් උත්සාහ කරයි හැකි ඉක්මනින් මෙම තරගය නිමා කරන්නට ඔහුගේ පිත්තෙන්ම ජයග්‍රාහී ලකුණු ලබා ගන්න. ෂෝට් තර්ඩ් මෑන් වයිඩ් ගලී පන්දු රකින්නේ ඩීප් පොයින්ට් එක්ස්ට්‍රා කවර්. මීට අමතරව ලොං ඔෆ් පන්දු රකින්නේ long on deep mid wicket. Deep backward ස්ථානයේ පන්දු රකින්නන් ස්ථානගත කර තිබෙනවා. ලොං ඔෆ් පන්දු රකිමින් සිටි ක්‍රීඩකයා දැන් මිඩ් ඔෆ් පන්දු රැකීම සඳහා කැඳවා තිබෙනවා. ඉහළින් පහර එල්ල කරනවා උඩ පන්දුවක් ලෙසින් පන්දුව ඇදී එන්නේ රැක ගන්නවා ඩීප් මිඩ් විකට් පන්දු රකිමින් සිටි මසකට් ෂා විසින්. ඒ අනුව ශ්‍රී ලංකා කණ්ඩායමේ ජයග්‍රහණයේ බලාපොරොත්තු තවදුරටත් ප්‍රමාද කරමින් මෙතෙක් වේලා ඉතා හොඳින් පන්දුවට පහර එල්ල කරමින් සිටි ඇන්ජලෝ මැතිව්ස් ක්‍රීඩා පිටියෙන් ඉවත් වෙනවා. ලෙසින් මුසරබානිගේ පන්දුවක් ඉදිරියේ 138යි කඩුලු 7. ශ්‍රී ලංකා කණ්ඩායමට අවශ්‍යම මොහොතක තමයි ඇන්ජලෝ මැතිව්ස්ගේ කඩුල්ල දැවී යන්නේ. ලොකු පහරකට උත්සාහ කරන්නේ. නමුත් ඩීප් මිඩ් විකට් කලාපයේ පන්දු රකින්නෙක් රඳවාගෙන ඔහු පන්දු යෑමේ කාර්යභාරය නිරත වුණේ. ඒ නිසාවෙන් ඉතාමත් පහසු උඩ පන්දුවක් බවට පරිවර්තනය වෙනවා. ජාලිය මීට දැවී යන්න ප්‍රථමයෙන් යවූ පන්දුවට ලකුණක් ලබා ගැනීමට හැකියාව ලැබෙන්නේ නෑ ඇන්ජලෝ මැතිව්ස්ට. එම පන්දුවට එක් ලකුණක් හෝ ලබා ගන්නට හැකියාවක් ලැබුණා නම් තරගයේ ප්‍රතිඵලය මීට වඩා වෙනස් වෙනවා. ඒ වගේම නව නීති රීති අනුව දැන් නවක පිතිකරුවා තමයි පන්දුවට පහර කරන්න සිදු වෙන්නේ. ලකුණු 46කට අර්ධ ශතකයට ලකුණු 4ක් පිටුපසින් සිටියේදී ඇන්ජලෝ මැතිව්ස් ක්‍රීඩා පිටියෙන් ඉවත් වුණේ. දැන් ශ්‍රී ලංකා කණ්ඩායමේ ඉලක්කය පන්දු දෙකකින් ලකුණු 6ක්. පන්දු දෙකකින් ලකුණු 6ක් ලබාගත යුතුයි. තීරණාත්මක තරගයක්. 20 20 තරගයකින් ලැබිය හැකි වින්දනය ආස්වාදය උපරිම වශයෙන් ලැබිය හැකි තරගයක් බවට පත් කර තිබෙනවා කණ්ඩායම් දෙකම. පැමිණ සිටින ප්‍රේක්ෂකයින්ට සාධාරණ තරගයක් ලබා දී තිබෙනවා සිම්බාබ්වේ කණ්ඩායම සහ ශ්‍රී ලංකා කණ්ඩායම. තවත් පන්දු දෙකකින් ලකුණු 6ක් ලබා ගත යුතුයි. දුෂ්මන්ත චමීර පැමිණ තිබෙන්නේ පන්දුවට පහර එල්ල කිරීමේ කාර්යය සඳහා. එක් දින තරගයේ ජය ගැනීමට ඔහු ඉතා හොඳ දායකත්වයක් ලබා දුන්නා ජෙෆ්‍රි වැන්ඩසීන් සමග පන්දුවට පහර එල්ල කරමින්. දැන් තර්ඩ් මෑන් ගේ පන්දු රැකමින් සිටි ක්‍රීඩකයා ඩීප් තර්ඩ් මෑන් හතරේ සීමාව අසල පන්දු රැකීම සඳහා යොදවා තිබෙනවා. තමාගේ 53 වන තරගයේ මේ ක්‍රීඩා කරා. තීරණාත්මක පන්දු දෙක ඉදිරිව තිබෙනවා. සිම්බාබ්වේ බලාපොරොත්තු ලෙසින් මුසරබානි කෙරෙහි. ශ්‍රී ලංකා කණ්ඩායමේ බලාපොරොත්තු දුෂ්මන්ත චමීරගෙන්. පහරක් එල්ල කරනවා කඩුළු රකින්නාගේ හිසට ඉහළින් පන්දුව ඇදී එනවා හතරේ සීමාවෙත. ලකුණු 4යි. ලකුණු 4ක් අත් කර ගන්නවා තමා මුහුණ දෙන ප්‍රථම පන්දුවෙන්ම දුෂ්මන්ත චමීර. දැන් ශ්‍රී ලංකා කණ්ඩායම 142යි කඩුළු 7කට එක පන්දුවකින් ලකුණු 2ක් ලබා ගත යුතුයි. එක පන්දුවකින් ලකුණු 2ක් ලබා ගත යුතුයි. ඉතාමත් තීව්‍ර තරගයක් බවට මෙම තරගය පත් කර තිබෙනවා. මේ දෙරට අතර පැවැත්වෙන ප්‍රථම 20යි 20 තරගය ඉතාමත් හොඳ තරගයක් බවට පරිවර්තනය කරගන්නට දෙපිළට හැකියාව ලැබී තිබෙනවා. දුෂ්මන්ත චමීර පැමිණි විගස ලබාගත් හතරේ පහර ශ්‍රී ලංකා කණ්ඩායමේ ජීවය තව තවත් වැඩි කරනවා. එක් පන්දුවක් පමණයි ඉතිරි වී තිබෙන්නේ. එක ලකුණක් ලබාගතහොත් ලකුණු 0. මේ තීරණාත්මක පන්දුව, තීරණාත්මක පන්දුව. මෙන්න ඉහළින් පහර එල්ල කරනවා ඩීප් මිඩ් විකට් කලාපයේ. පන්දුව ඇදී එනවා හතරේ සීමාවේ දෙක ලකුණයි දෙවන ලකුණ ලබා ගැනීමට සූදානම්. ඒ සමගින් ශ්‍රී ලංකා කණ්ඩායම ජයග්‍රහණය කරනවා. දුෂ්මන්ත චමීර ඒ ලකුණු දෙක ලබා ගන්නවා සමගම සිම්බාබ්වේ කණ්ඩායම පරාජය. කොළඹ ආර් ප්‍රේමදාස ජාත්‍යන්තර ක්‍රීඩා පිටිය තුළ ශ්‍රී ලංකා කණ්ඩායම කඩුළු තුනක තියුණු විශිෂ්ට ජයග්‍රහණයක් ලබාගෙන.